ආයුබෝවන්, සුබ දවසක් සියලුම දෙනාට. ඉතින් මම මේ වෙනකොට රැඳී සිටින්නේ වියට්නාමයේ යුද කෞතුකාගාරය තුළ. ඉතින් Travel with KND YouTube channel ඔස්සේ අපි ඔබට පෙන්වන්නම් වීඩියෝ කීපයක් කොහොමද වියට්කොන් ගරිල්ලන් වියට්නාම යුද්ධයේදී ඇමරිකාවත් එක්ක තිබිච්ච යුදමය තත්ත්වයේදී ඔවුන් භාවිත තාක්ෂණේ මොනවද ඔවුන් මේ තියෙන්නේ ඇමරිකානු හෙලිකොප්ටර් යානයක් ඔවුන් විසින් අල්ලාගත්ත. ඉතින් අපි ඔබට මියුසියම් එක ඇතුලේ වීඩියෝ කීපයක් අරන් එන්නම් Travel with KND YouTube channel එකෙන්. මොකද ඒක ඇතුළට ගිහිල්ලා බැලුවොත් අපට බලා ගන්න පුළුවන් ඇමරිකාව විසින් වියට්නාමයට කොපමණ ආර්ථික පාරිසරික සමාජ හානියක් සිද්ධ කරලා තියෙනවද කියලා. ඉතින් සමහර වෙලාවට භාවිතා කරලා තිබිච්ච රසායනික අවි නිසා ඇති වෙලා තිබිච්ච ලෙඩ රෝග ළමයින්ට හානි වෙලා තියෙන හැටි, අධික ලෙඩ රෝග තත්ත්වයන්. ඉතින් මේ තමයි ඔවුන් විසින් අල්ලාගත්තු ඇමරිකානු යුද ආයුධ මේ එළිය ප්‍රදර්ශනය කරලා තියෙනවා. ඉතින් ඇතුළට ගියොත් ඔබට බලා ගන්න පුළුවන් ප්‍රධාන වශයෙන්ම මේ ඡායාරූප සටහන් ඔස්සේ දක්වලා තියෙනවා මොන වගේ හානියක් ඇමරිකාව විසින් වියට්නාමයට කරාද කියලා. ඉතින් මේ තමයි යුද මියුසියම් එක. මේක අපි ඇතුළට එක්ක යන්න. ඇතුළට එක්කන් ගිහිල්ලා ඔබට පෙන්නන්නම් කොහොමද තියෙන්නේ කියලා. මේ තමයි ගුවන් යානාවල ආදර්ශ ඇත්තටම. ගත දේවල් නෙවෙයි. ඉතින් මම මේ වෙනකොට හෝ චි මින් නගරේ රැඳී සිටින්නේ. තියෙන්නේ යුද කෞතුකාගාරය.